මේ ලෝකෙට බිහි වෙන සෑම පුද්ගලයෙක්ම පාරිභෝගිකයෙක්. ලෝකේ ජනගහනය හා සමානයි ලෝකේ පාරිභෝගික සංඛ්‍යාව. දරුවනේ, අපි පාරිභෝගිකයෝ විදිහට සමාජය තුළ කටයුතු කරන විට අපිට විවිධ අක්‍රමිකතාවන් වලට, විසමාචාරයන් වලට මුහුණ දීමට සිද්ධ වෙනවා. මේ අත්දැකීම් එක්ක බොහෝ වෙලාවට පාරිභෝගිකයෝ අසරණ වන අවස්ථා තියෙනවා. ඉතින් මෙන්න මේවට විසඳුමක් විදිහට අපේ රටේ නීති පද්ධතියක් තියෙනවා. ඒ වගේම තමයි ජාත්‍යන්තර විදිහට නීති පද්ධතියක් තියෙනවා. ඉතින් මේ නීති පද්ධතිය ගැන කතා කරන්න අප සූදානමින් ඉන්නවා. උසස් පෙළ විභාගයේ විශාලම ලකුණු ප්‍රමාණයක් දීපු පාඩම් එක එකක් තමයි රජය සහ ව්‍යාපාර කියන එක. ඒකේ ඉතාමත් වැදගත් කොටස තමයි පාරිභෝගික ආරක්ෂණය කියන කොටස. ඉතින් මේ පාරිභෝගික ආරක්ෂණය කියන කොටසෙන් ව්‍යාපාර අධ්‍යයනයේදී විශාල ප්‍රශ්න ප්‍රමාණයක් අහලා තියෙනවා මෙතෙක් ඉතිහාසයේ. ඉතින් ඒවා සම්බන්ධයෙන් සාකච්ඡා කරන්න කොහොමද උත්තර ලියන්නේ, කොහොමද මේ ක්‍රමතාවයන් මේවා සම්බන්ධයෙන් සාකච්ඡා කරන්නේ, මේවා වැඩිම ලකුණු ප්‍රමාණයකට යන්න ඕන ආකාරයෙන් කොහොමද 2026 සියලුම වාණිජ විෂය ධාරාවෙන් පෙනී සිටින දරුවන්ට ආරාධනය කරනවා.